කොහොමද ඔයගොල්ලෝ? අවුරුදු දින සරු? No! God, please, no! No! ඔන්න එහෙම මචං අද වැඩි කතා නැතුව යන්න හදන වීඩියෝ. ලෑස්ති ප්‍රේම එක ගැව්වා. ගොඩාක් මේකප් දාන්න වෙන්නේ නැහැ. මොකද එයා ආස නෑ. අද එයාගේ උපන්දිනේ. එහෙම? තමයි. ඒක නිසා මං කොහොමද එම ගොඩ පේන්න මේකප් දාන්නේ නැහැ. මං ගොඩාක් තදට ලිප්ස්ටික් ගන්නට ආස නැහැ. ඉතින් ඉතින් ලා පාට ලිප්ස්ටික් එකක් ගාගෙන අද යන්. That's it. ප්‍රේම එක ගැව්වා. ඊට පස්සේ BB cream එකක් ගද්දි ළමයි ඔයාලට ගැලපෙන ෂේඩ් එකෙන් ගන්න. KKG එකේ ඔයාලට ADS, මේ කීයක් ගානවද බං මේක? Pond's සහ තව චයිනා බ්‍රෑන්ඩ් එකක්. ඩාර්ක් කලර් ස්කින් එකක් තියෙන අයට. ඇවිල්ලා තියෙනවා අතේ ස්මජ් කරලා ෆොටෝ දාලා තියෙනවා. ඉතින් ඔයාලට ගැලපෙන ෂේඩ් එක ගන්න. ඔයාලගේ ස්කින් කලර් එකට වඩා චුට්ටක් ලයිට් එකක් හරි ඩාර්ක් එකක් හරි. ඒක ඔයාලගේ ඔපිනියන් එක චුට්ටක් පොඩි වෙනසක් තියෙන කලර් එකක් ගන්න. එච්චරද? ඉවර නැද්ද බං? බලන්න දෙයක් නෑ මුන් දාලා මේ අනේ. අනේ ඇති බං. හැපි බර්ත්ඩේ අක්කේ. අපි ගිහිල්ලා එන්න. ගේම දීලා රමන් බල්ලව ටිපර් කරලා සැර ආතල් එකක් ගත්ත. රමන් බල්ලා කසාදම බඳින බඳින ගෑනින්ට ගන්න තමයි ආතල් එක. ශඟුන් ඉන්නේ හදවතේ. ලංකාවේ ගෙනුනට පේන්න බෑ ටීවී එක ගහන්න බෑ. ටීවී එකට ගහන්න බයිනවා. මොකක් ගැනද මේ කතා කරන්නේ? අශෝක් who? Jayantha Bandara. මූ නේද අශෝක් ලේලන් කියන්නේ? නෑ නෑ ඒ මූ නෙමෙයි. ඒ මුගේ මල්ලි. බැංකු පොතේ තියෙන රුපියල් 250 ගන්න ගිහින් දෙන්න බෑ කිව්වහම. වෙන උන් අතාරියට මම අතාරින්නේ නෑ මගේ සල්ලි දෙනකන්. පුදුම කර්මයක් නෙමෙයි ඒක. අඩෝ අඩෝ කේස් ඔය. මම අතාරින්නේ නෑ සල්ලි දෙනකන්. වෙන උන් අතාරියට මම අතාරින්නේ නෑ මගේ සල්ලි. එහෙම අතාරින්න බෑ. කොහොමද? පින්තූරයක් කාලා අම්මා දුන්න තේ එක බොන්න ගියාම. ఏమైందిరా నేను చాయ్ తాగా. ఏమైందిరా? ඔය ඔය තේ එක පෙන්න දීපන් බොන්න දීපන් කොල්ලට තේ. නිර්වත පෙන්න නිරියන්ට වැටෙන ලයික් ගමේ සම්බර කෙල්ලන්ට වැටෙන්නේ. අඩෝ ඔව් බං. හැබැයි 7K like. දන්න එකෙක් කියපන් කොටාගේ ඇත්ත නම. මధుර රාජපක්ෂ? I got you, homie. ආ මට මේ කුමාරයා නේද? ගෙදර කවුද ඉන්නේ? අක්කේ මං ආවා. මුළු පාඩු ඉන්න මගේ දේවල් හොයන්න එපා. කට වහගෙන පාඩු ඉන්න. අඩෝ යක්කද? කන්නේ නෑ ඇන්දෙත් නෑ. මං ඉන්නේ මට ඕන විදියට. මං ටික්ටොක් නෙමෙයි මොනවා කරත් උඹට ඔය කිසිම කෙනෙකුට වැඩක් නෑ. පාඩුවේ හිටියනම් පාඩුවේ මම මල්ලි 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 දවස් තුනකින් පස්සේ ගෙදර ආවේ මල්ලි. ඔව්. මුළු පවුලම ටික්ටොක් කරන්න ගත්තාම පොඩි අක්කා තමයි අමාරු. ආච්චි ආච්චි මොකද ඔයා හොඳින්ද? කරන්නේ? අප්පට. අඩෝ ඉස්කෝලේ. සම්පත් සම්පත් කෝ? සම්පත් මේ මොකද්ද මේ ගෙදරට වෙලා තියෙන්නේ සම්පත්? සම්පත්? සම්පත් කියන්නේ කවුද යකෝ? Sathyamurthy IPS. ඌ අර උඩින් ආවේ. සම්පත්? නෑ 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 ඒ සම්පත් නෙවෙයි. ඒ සත්‍යමූර්ති. Indian Police Service Badge 57. ඔව්. Badge number 32567. ඌ අම්මා කියන්නත් කලින්. Trained at Dehradun. අනේ පොඩි නංගි. පොඩි නංගි ඔයත් ෆෝන් එකට ඇබ්බැහි වෙලාද ඉන්නේ? LM. අඩෝ උඩ එපා වෙලා බං ඉන්නේ. මං යනවා යන්න නේ මගුල මේ ගෙදරින් ඒ කවුද නැන්දද? මොකද්ද අර ලොකු අම්මා පාරට වෙලා ටික්ටොක් කරනවා මොකද්ද මේ පවුලට වෙලා තියෙන පොඩි අක්කේ පොඩි මට උඩු වෙනවා. කනග මේ බ්ලර් කරපන්. ඒක බ්ලර් කරපන්, සම්පූර්ණයෙන් බ්ලර් කරපන්. පරිප්පු කුක් කරනකොට ඒකට දාන්න හොඳම ස්පයිස් මොනවද? Because of what මම මොනවද බං මේ 3 5 3 5 කියන්නේ මොනවද? දාලා හදපු කරි එකේ මෙලෝ ටේස්ට් යන්නේ. මුලින්ම පරිප්පු වොෂ් කරලා put them හට්ටියට. After that and add some ලුණු 3 5 5 කියනවා 3 3 5 බං 3 5 කට් කරහන් චිලි කරල් අනියන මොකද අනියන් රම්පෙ කරපිංච etc and add some coconut dear milk, coconut dear milk, okay, then keep it on the lipper, okay, and අනේ and කැල්ල නෑ මම ඒක අතින් දැම්මේ. පරිප්පු කුක් වෙනකොට add some coconut fat milk, okay, finally හොද්ද dance කරද්දි switch off the lipper and check the taste. Post people cooking parippu. Yes, yes. මට කන්න පවුලට අභිමානයක් එනවා මට සිරි. මේ කවුද මට නම් මතක නෑ. අඩෝ මේ අර කලින් පෝස්ට් එකේ හිටපු එකා නේද? පිස්සු කන්න ඉන්නවා. එතකොට මේ අකුණු කන්න ඉන්නවා. අකුණු කන්න ඉන්නවා. ඊට පස්සේ කවුද මේ? කූමි කන්න ඉන්නවා. කැලෑ කන්න ඉන්නවා. මට මෙන්න මූ කියන නම් මතක නෑ. බඩබෝල අඩෝ මෙන්න මේ මං දැක්කේ මං ඔක්කොම බැලුවේ නෑ. අඩෝ මට දැන් හින ප්‍රශ්නේ මචං හරිද? දැන් මුන් මෙව්ව ගෙදරින් ඇඳන් එන්නේ කොහොමද? මුන්ගේ අම්මලා තාත්තලා ඔව්ව දකින්නේ නැද්ද? What's that? මොනවද ඒ? මට මේ ඉමෝජින් තේරෙනව මොනවද ඒ කියලා. කෙල්ලෙක්ද කොල්ලෙක්ද? අඩෝ අර වීරයා දැන්. පලයන් අයියේ දැක්කද මන් දන්නේ නෑ පය යන්න. අඩෝ ගලයන් ගලයා බොරු නේ. කවුද මේක තමයි අතව? මොකද්ද සීන් එක? Get him! What's going on back there? Hurry up! I'm loading the gun! Well, load it faster! I'm loading it fast as I can! He's getting away! Great, he's walking now! Okay, give me a second. You're embarrassing both of us! Okay, why don't you try it? Yeah, maybe I should. අඩෝ ඉතින් ඔක ලෝඩ් කරලා තියන් ඉන්න බෑ බං. අම්මට උඩු 3072 බං. There he is! Get him! Oh, come on! Oh. එහෙනම් මං රිතික් රෝෂන් වගේ සින්දුවක් කියලා පෙන්නන්නද? අම්මට. හා. සාධු ඇයි පින්වත අඩෝ මං මේක හොය හොය හිටියේ බං. ගෙන ආවත හොදි ආතල් ටං ටනං ටං අල නෝමල් ටං ටනං ටං හොදි ආතල් අල නෝමල් සම්බෝලේ කචල්. අයියෝ. නෑ නෑ බං. එහෙනම් මං රිතික් රෝෂන් තාත්තයි පුතයි කොට්ට පොරේට අවසානට සෙට් වුණාම තාත්තට නොගහ ඉන්න තිබුණේ. එහෙනම් පුතා නෑනේ. මොන රෙද්දක්ද මේ? මේක ලෙඩක්ද යාළුවනේ කියන්නේ කොහොම මේක? මම ගෙදර අයත් එක්ක ඉද්දි. වේවා බුදුරුවනට. ඊට වැඩිය හොඳයි පර බල්ලෝ. අඩෝ ඩ්‍රෝන් ෂොට් එකකුත් තියෙනව නේ බං. මොකද්ද මේ පොඩ්ඩෙන්. ඔහොම තමයි කරන්නේ නැත්තේ මොකද? කවුද බං ඒ කිව්වේ? මීයද? මීයද? හීල්ස් දාන්නේ ඔය හීරෝස්ලාගෙන් ඔයා ආසම කාටද? අම්මා. Spider-Man, Batman. Oh my God! Emotional damage. කලු ගය හරි හොඳ ඒක මට යන්න පෙට්‍රල් නෑ මගේ බයික් එකේ පෙට්‍රල් නැති වෙලාවට පෙට්‍රල් පොඩ්ඩක් දෙන්න ඕනේ චනුකයා මගේ බයික් එකේ පෙට්‍රල් නෑ පෙට්‍රල් නෑ පෙට්‍රල් නෑ පෙට්‍රල් නෑ ඒයි පෙට්‍රල් නැති කතන්දරේ තමයි මේ ලංකාවට හෙන ගැව්වේ.